දුන්නා. මේ කරමතින් යන දාන සෙල්ලම් ගහද්දි ඇහි පිල්ලම් පුළුවන් නැති වෙන්න තදින් අල්ලන් ඉන්න ප්‍රාණේ පවා. ඒ තමයි හැටි පිළිගන්න අකමැති යථාර්ථය හිසෙන් වෙනුනත් සැප හොයන්නේ කවන්දේ. ගින්දරේ සැරදන්නේ පිච්චුන මිනිස්සු විතරයි නිසැකව. මං හැර මං ගැන මං ළඟ මේ ඉන්න කවුරුවත් දන්නේ නෑ සම්පූර්ණ කතාව පටලගෙන. ඒ ගැන දුකයි ගොඩයි අපැහැදිලි තැන් ඉවසන් ඉන්න මං පැහැදිලි කරන්නකම් මේ වචන පිසෙනකන්. නොපෙනුනත් ඇතුළාන්තේ කෙනෙකුගේ කිලුටුවක් පා කියාවි අත්දැකීම් ගැන කියවිඳ දුක ගැන ගිලුණු ඇස් කියාවි දාපු සැප ගැන පොත් ගණන්. කට වහන් බලන් ඉන්නේ උන් ඇස් අරන් රැළම බැස්සනං වලට කැස්සේ නෑ ඩේලි මුන් තරම්. රහසේ පව් කළේ නෑ මම සිල් අරන් බුරපු බල්ලොන්ට ගැහුවා නම් ගල් අරන්. උන්ව මරපු එකෙක් වෙන්නේ නෑ මං තරම්. මේකේ ගලපන වචනෙන් පවා දිය කළ දෙසවන් සැනකින් දවා. දෙවියන්ට පිස්සුද මේ මගේ දෙක තරඟෙට පඹයෙක් ඔය එව්වේ ඇයි මිනිහෙක්ට අන්දවා. ඒයි ඇති අලු යට ගිනි මතු වෙන්න බලාගෙන උඩට නිහඬව මතු පිටින් පේන නිවි ගිය විලසිම ආවොත් ආයේ උඩටම දැල් වෙවි දිගටම. තොපි දඟලලා අමාරුවෙන් කැස්සා මගේ.